මසෙක් කුර වෙන එබෝ එක්ක MU ඔගෙ මක්සද කියන මෙසේ නෝනෙන් තෝ ඒ ෆරාතන් ඉගලෙ කන් අරගෙන මසෙක් කුර මෙන් නෝත මෑගන් මක්සද කව ෆෝටි ඔල්මන ඒ තිබ ෆ්‍රොන් හාම් කුරුම් ගෙන්දේ මවුලුමා තක බලායරුග රයිස් යාමින් සරකාර නත මිහාර් මිය සරකාර කුරුම් ද කන් කන් ඉස්ලාහ ගම ගෙනෝ නුවත ඔය සරකාර බදල් කුරුම් නෝත නෝ මලුන් මබද සුලින් ඉන්තිහාබ කුන් කාමියාබ් කුර වේත ගානෝ නීමු ගතරෙන් සරකාර බදල් කුරාන වාහක තකරාර කෝ විදාලුම් ගෙන්දේ මෙන් ngalon sarkar watta wahak dakkenya komen ti itur phone itotten alugaden nu dan alunde egota wahak dakka mi hennu ber sarkar watta wahak algon dakka komen bi algon dakkan bar saaf ko sarkar watta dan sha gon mele amon me mele ninti habe mod alugon alugon nu dakkan ti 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 vidalwa duru durunne phone itor ka phul tor lagene avon alugonde wahak dakka hagirut ke ge gotu bisnu me එම ගානුණී මුගතරේන් සර්කාර් බදල් කුරහරි අලුගන් මෙමෙලෙන් සර්කාර් බදල් කුරන් අලුගන් විස්නා නම ඉන්තිහාබ්ගේ කුරියා වර සාෆ් කෝගන් දෙන්නේ මෙමෙලෙන් සර්කාර් බදල් කුරහරි අලුගන් දෙකේ ගොතුන ඉන්තිහාබෙන් අලුගන් මෙන් හොදාන්ජි හේ ඉන්සාෆ් වෙර ඉන්තිහාබෙන් අලුගන් මෙන් හොදාන්ජි හේ ඔගස්තු මුගතරේ MDP සර්කාර් 2012 ආග බදල් වීකම් විස් ඒ ගෝ හේ